Hi, wow, English followers. How are you? I hope you're doing really, really well. Let me know that in the comment section. ඉතින් ඔන්න අද ලෙසන් එක නම් ගොඩාක්ම වැදගත් ලෙසන් එකක් තමයි තියෙන්නේ. අද ලෙසන් එකේදී මම කතා කරනවා small talk එකක් ගැන. පුංචි කතා බහක් හිතන්න ඔය බස් එකේ යනවා. බස් එකේ යන අතරේ ඔයාගේ සීට් එකට එහා පැත්තේ වෙන පැසෙන්ජර් කෙනෙක් ඉන්නවා. එයාත් එක්ක පොඩ්ඩක් ඉංග්‍රීසි වලින් chat එකක් දාන්න ඔයාලට හිතුනොත් කොහොමද අපි මේ chat එක පටන් ගන්නෙ? සහ හිතන්න ඔයා පාරේ යනවා, පාරේ ඇවිදගෙන යනවා. ඔයාට ඉස්සරහට කවුරු හරි හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලා දෙන්න අතර පොඩි conversation එකක් යනවා. ඒ විදිහට එයාලා strangers ලානේ අපිට අලුත් අය, අපේ ළඟා අය නෙමෙයි, අපිට close නැහැ ඒගොල්ලෝ. ඒගොල්ලෝ strangers ලා. එයාලා අපිට ටිකක් දුරස්, ටිකක් අමුත්තු නේද? එහෙනම් කොහොමද මේ වගේ stranger කෙනෙක් එක්ක අපි ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? ඉංග්‍රීසි වලින් stranger කෙනෙක් එක්ක conversation එකක් යනකොට මොන වගේ sentencesද, මොන වගේ මාතෘකා ගැනද කතා කරන්න කියන එක මේ lesson එකේදී අද මම කතා කරනවා. මුලින්ම කියන්න ඕන දෙයක් තමයි දැන් පිටරටක වගේ නම් ගොඩක් වෙලාවට එයාලා හරි genuine, එයාලා හරි අවංකයි, හරි honest, හරි එයාලා real, එයාලා ඇත්ත, අර බොරු මවාපෑමක් එයාලගේ ඇත්තටම නැහැ. හිතන්න jogging කරනවානේ උදේට, exercise කරන්න පොඩ්ඩක් දුවනවානේ. අන්න ඒ වෙලාවට හිතන්න ඔයාට ඉස්සරහින් හම්බෙනවා කවුරු හරි lady කෙනෙක්. ඔයා ඇඳන් ඉන්න dress එකට හරි එහෙමත් නැත්නම් එයා දාගෙන ඉන්න සපත්තු දෙකට හරිම කැමති. ඔයාට කියන්න පුළුවන්, "Oh my god, your dress is so cute. Where did you buy it?" අනේ ඔයාගේ dress එක හරිම ලස්සනයි. ඔයා කොහෙන්ද ඒක ගත්තේ? ඔයා කෙලින්ම අහනවා, "Oh, your dress is so cute. Where did you buy it?" ඔයා කොහෙන්ද ඒක ගත්තේ? පිටරටක නම් එහෙමයි. බබෙක් දැක්කහම, "Oh, your baby is so cute." ඔයාගේ බබා හරිම cute. ඒ විදිහට එයාලා හරි genuinely එයාලගේ ideas express කරනවා. හැබැයි ලංකාවේ නම් එහෙම නෑ නේ. කෙනෙක්ගේ ඇඳුමක් ලස්සනට දැක්කොත් කෙලින්ම එයාව appreciate කරන්නේ නැහැ. කෙලින්ම එයාගෙන් අහන්නේ නැහැ කොහෙන්ද ඔක ගත්තේ කියලා. නිකන් වටේ ගිහිල්ලා බලනවා මෙයා කොහෙන්ද මේක අරගෙන තියෙන්නේ. මාත් ඔය එකක් ගන්න ඕනේ කියලා හිතට දාගෙන එයාව appreciate කරන්නේ නැහැ. එයාගේ ලස්සන, එයාගේ dress එකේ ලස්සන. ලංකාවේ සාමාන්‍යයෙන් තත්ත්වේ ඕකනේ. හැබැයි අර පිටරට වෙනස්. ඒ විදිහට අර genuinely එයාලගේ ideas ප්‍රකාශ කරන පිටරට අය, foreignersලා. කොහොම වුණත් ඔයාලට පුංචි small talk එකක් කෙනෙක් එක්ක පවත්වගෙන යන්න ඕන නම් සහ පුංචි conversation එකක් පටන් ගන්න ඕන නම් stranger කෙනෙක් එක්ක ඔයාලට මුලින්ම weather එක ගැන කතා කරන්න පුළුවන්. කාලගුණය ගැන කතා කරන්න පුළුවන්. So talking about weather is a nice conversation starter. හොඳ conversation එකක් ආරම්භ කරන්න අපිට weather එක ගැන කතා කරන්න පුළුවන්. බලන්න මේ sentences ටික. It's so hot, isn't it? It's so hot, isn't it? බලන්න මම isn't it කියලා කියන්නේ. Isn't it? Isn't it? It's so hot, isn't it? It's so hot, isn't it? හරිම රස්නේ. එහෙම නෙමෙයිද? රස්නේ නැද්ද? ඊට පස්සේ අනිත් එක්කෙනාට කියන්න පුළුවන්, it's boiling. Yes, it's boiling. Oh, මාර රස්නේ. It's boiling කියන්නේ මේ it's hot කියන එකටම සමාන phrases. ඔයාලට කියන්න පුළුවන් it's boiling, it's burning, it's roasting, it's sizzling. Sizzling. It's sizzling. හරි. දැන් ඔයා weather එක ගැන කතා කරා. ඊට පස්සේ ඔයාට weather එකෙන් පස්සේ ඊට මොනවා හරි connection එකක් තියෙන දෙයක් ගැන කතා කරන්න පුළුවන්. By the way, where are you from? ඒක නෙමෙයි. ඔයා කොහෙද? I'm from මාතර. මම මාතරේ ඉඳන් එන්නේ. I'm from මාතර. Oh, I see. එහෙමද? Oh, I see. What's the weather like at your place? What's the weather like at your place? ඔයාගේ පැත්තේ කාලගුණය කොහොමද? දැන් යා කියෝනේ යා මාතර කියලා. ඔයාගේ පැත්තේ කාලගුණය, ඔයාගේ ප්‍රදේශයේ කාලගුණය කොහොමද කියලා අහනවා. The last few days have been so hot. පහුගිය දවස් ටික නම් හරිම රස්නේ. The last few days have been so hot. පහුගිය දවස් ටික නම් හරිම රස්නේ. It will continue for some time. තව ටික කාලයක් මේ දේශගුණේ ඒ විදිහටම එක දිගට පවතී කියලා කියනවා. හිතන්න හරි ලස්සන කාලගුණයක් තියෙන්නේ, හරිම සුව පහසු කාලගුණයක්, ගොඩාක්ම cool, ගොඩාක්ම සීතලත් නැහැ, ගොඩාක්ම රස්නෙත් නැහැ. ඒ වගේ වෙලාවට ඔයාලට කියන්න පුළුවන්, "Oh, such a cool day. Such a cool day." මෙතන such a cool day කියලා කියන්නේ කොච්චර සීතල දවසක්ද කියන එක නෙමෙයි. Such a cool day කියලා කියන්නේ such a beautiful day, such a nice day. කොච්චර හොඳ දවසක්ද, කොච්චර ලස්සන දවසක්ද කියන අදහස තමයි මේ such a cool day කියන එකේ තියෙන්නේ. Such a cool day. Don't you think so? ඔයා එහෙම හිතන්නේ නැද්ද? ඔයාට හිතෙන්නේ නැද්ද අද මාර ලස්සන, හරිම
ෂෝක් දවසක් කියලා. ඊට පස්සේ අනිත් කෙනාට උත්තර දෙන්න පුළුවන් yes indeed. ඔව් අනිවාර්යෙන්ම මටත් එහෙම හිතෙනවා. ඔව් අනිවාර්යෙන්ම yes indeed. දැන් අපි වෙදර් එක ගැන කතා කරානේ හිතන්න. වැඩපළේදී ඔයා වැඩ කරන තැන අලුතෙන් සමාජිකයෙක් ආවා සහ නැත්නම් මෙහෙම හිතන්නකෝ ඔයා තමයි ඒ කම්පැනි එකට අලුතෙන් වැඩ කරන්න යන කෙනා. ඊට පස්සේ එයාට ඇත්තටම එතන ඉන්න කෝවර්කර්ස්ලා එයාත් එක්ක වැඩ කරන අය ස්ට්‍රේන්ජර්ස්ලානේ අලුත් අයනේ. ඒ වගේ කෙනෙක් එක්ක කොහොමද කන්වර්සේෂන් එකක් කරන්න කියලා අපි දැන් බලමු. ඔයාට කියන්න පුළුවන් hello everyone I'm Johnston. hello මම Johnston. call me John. මට John කියලා කතා කරන්න. That's how all of my friends call me. එහෙම තමයි මගේ හැම යාළුවෙක්ම මට කතා කරන්නේ. මගේ නම ජොන්ස්ටින් වුණාට හැම යාළුවෙක්ම මට කතා කරන්නේ ජෝන් කියලා. ඊට පස්සේ අනිත් අය කියනවා welcome to the company John. nice to meet you. welcome to the company. company එකට සාදරෙනවා පිළිගන්නවා nice to meet you. ඔයාව හම්බුන එක හරිම සතුටුයි. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් nice to meet you too. ඔයාලවත් හම්බ වෙන්න ලැබීම හරිම සතුටුයි. how long have you been here? how long have you been here? කොච්චර කාලයක් වෙනවද ඔයා මේ කම්පැනි එකේ ඉඳලා? කියන්නේ මේ කම්පැනි එකේ වැඩ කරන්න වෙලා ඔයා කොච්චර කාලයක්ද? ඊට පස්සේ අනිත් කෙනාට උත්තර දෙන්න පුළුවන් for 5 years. අවුරුදු 5ක් තිස්සේ. එහෙම නැත්නම් මේක ටිකක් expand කරලා ඔයාලට කියන්න පුළුවන් I've been here. එහෙමත් නැත්නම් I've been working here for 5 years. මම මෙහි අවුරුදු 5ක් තිස්සේ ඉන්නවා. 5ක් තිස්සේ වැඩ කරනවා. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් I hope you would help me to get accustomed to this new workplace. මම හිතනවා ඔයාලා හැමෝම මට උදව් කරයි කියලා මේ අලුතෙන් මං ආපු වැඩපළට මට හුරු වෙන්න ඔයාලා හැමෝම මට උදව් කරයි කියලා මම හිතනවා. get accustomed කියලා කියන්නේ හුරු වෙනවා කියන එක. accustomed කියලා කියන්නේ හුරු වෙනවා කියන අදහස. එතකොට මේ අලුත් වැඩපළට මට හුරු වෙන්න ඔයාලා හැමෝම මට උදව් කරයි කියලා මම හිතනවා කියලා කියනවා. ඊට පස්සේ අනිත් අයට උත්තර දෙන්න පුළුවන් yes of course. ask us anything you need. ඔව් අනිවාර්යෙන්ම ඔයාට ඕන දෙයක් අපෙන් අහන්න. මෙයාලත් එක්ක ටිකක් ඉඳලා ෆ්‍රෙන්ඩ්ලි වුණාට පස්සේ ඔයාලට අහන්න පුළුවන් shall we grab a bite tonight? අද රැට අපි කොහේ හරි එළියට ගිහිල්ලා කමුද? grab a bite tonight කියලා කියන්නේ bite කියන්නේ මේ ඔයාලා කන bite එක නෙමෙයි. bite කියන එකේ මෙතන අදහස අපි මොනවා හරි එළියට ගිහිල්ලා චුට්ටක් කමුද? කියන්නේ eat out එළියෙන් කනවා කියන අදහස තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ අනිත් අය කියන්න පුළුවන් sure of course. ඔව් අනිවාර්යෙන්. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් see you tonight. එහෙනම් අද රැට මුණ ගැසෙමු. හිතනවා බස් එකක යනවා ඔයාගේ සීට් එකේ හැපැත්තේ ස්ට්‍රේන්ජර් කෙනෙක් ඉන්නවා. එයාත් එක්ක මුකුත්ම කතා නොකර යනවට වඩා පොඩි ටෝක් එකක් දාගෙන පුංචි කතා බහක යෙදিলা කන්වර්සේෂන් එකක යෙදিলা යන එක හොඳයිනේ. ඒ නිසා ඔයාලට ඒ වගේ අවස්ථාවන් වලදී මෙන්න මේ වගේ ප්‍රශ්න අහන්න පුළුවන්. Do you ride this bus so often? Do you ride this bus so often? ඔයා නිතරම මේ බස් එකේ යනවද? ඊට පස්සේ අනිත් කෙනා සමහර විට උත්තර දෙයි not much. එච්චරම නැහැ. not much. I usually go to work by my car. මම සාමාන්‍යයෙන් වැඩට යන්නේ මගේ කාර් එකෙන්. දැන් යා කිව්වනේ නෑ සාමාන්‍යයෙන් මම වැඩට යන්නේ මගේ කාර් එකේ කියලා. එතකොට දැන් ඔයාට හින්ට් එකක් ගන්න පුළුවන් මෙයා වැඩට යන කෙනෙක්. එහෙනම් ඔයාට ප්‍රශ්නේ අහන්න පුළුවන් where do you work? ඔයා කොහෙද වැඩ කරන්නේ? where do you work? සමහර වෙලාවට දැන් ඔයා බස් එකේ ඉන්නවා හිතන්න ඔයාට දැනගන්න ඕන මේ බස් එක ස්ටෑන්ඩ් එකටම ස්ටේෂන් එකටම බස් ස්ටේෂන් එකටම යනවද කියලා. ඒ වගේ වෙලාවට ඔයාලට අහන්න පුළුවන් this bus goes all the way to the station isn't it? මේ බස් එක කෙලින්ම මේ ස්ටෑන්ඩ් එකටම යනම නේද? එහෙම නෙමෙයිද? isn't it? එහෙම යන්නේ නැද්ද? ඔයාට දැන් දැනගන්න ඕන මේ බස් එක ස්ටෑන්ඩ් එකටම ස්ටේෂන් එකටම යනවද කියලා. ඊට පස්සේ අනිත් කෙනා අහයි yes is this your first time taking the bus? ඔව් මේක ස්ටෑන්ඩ් එකටම යනවා මේක ස්ටේෂන් එකටම යනවා. is this your first time taking the bus? මේක ඔයා බස් එකේ යන පළවෙනි අවස්ථාවද? මොකද එයා දන්නේ නැහැනේ අතර මේ බස් එක ස්ටේෂන් එකට යනවද කියලා. එතකොට අනිත් කෙනාට ගෙස් කරන්න පුළුවන් මෙයා මේ බස් එකේ යන පළවෙනි වතාව වෙන්න පුළුවන් කියලා. මෙතන taking the bus කිව්වහම බස් එක ගන්නවා කියන අදහස නෙමෙයි බස් එකේ යනවා කියන අදහස තමයි taking the bus කියන එකේ තියෙන්නේ. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් yes indeed I always drive. ඔව් ඇත්තටම මම හැමතිස්සෙම drive කරනවා. ඒ කියන්නේ මගේ private vehicle එකක් තියෙනවා මටම මම ඒක drive කරගෙන තමයි usually මම වැඩට යන්නේ. හිතන්න ඔයා ඇත්තටම ඒ පැත්තේ බස් ගැන දන්නේ නැහැ. හැබැයි ඔයා බස් එකකට නැග්ගා. ඔයාට ඊට පස්සේ කියන්න පුළුවන් I'm afraid that I would get lost. I'm afraid that I would get lost. Can you help me? මට බයයි මම අතරමං වේද කියලා. ඔයාට පුළුවන් ද මට උදව් කරන්න? මට බයයි මං අතරමං වේද කියලානේ. ඔයාට පුළුවන් ද මට උදව් කරන්න? ඊට පස්සේ අනිත් කෙනාට කියන්න පුළුවන්
Where are you heading towards? ඔයා කොහෙටද යන්නේ? ඔයාගේ ගමනාන්තය කොහෙද? Destination එක කොහෙද? ඔයා කොතනටද යන්නේ? ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් I recently joined a new company so I need to go there. මම ළඟදී company එකකට join වුණා. So I need to go there. ඉතින් මට එතනට යන්න ඕන. What's the name of that company? ඒ company එකේ නම මොකක්ද? ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් ABC company. මෙන්න මේ company එකේ නම කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අනිත් කෙනා කියනවා oh it's near the city center. ආයේ කම්පැනි එක තියෙන්නේ සිටි සෙන්ටර් එක ගාව. Get off at the next stop. මේ ඊළඟ නැවතුම්පලෙන් බහින්න. බස් එකේ ඊගාව නවත්තන හෝල්ට් එකෙන් බහින්න. Get off කියලා කියන්නේ බස් එකෙන් බහිනවා කියන අදහස. වාහනයකින් බහිනවා කියන අදහස get off. ඊට පස්සේ දැන් ඈතට මුදව්වක් නේ කරේ. ඒ නිසා ඔයාලට යාළුවට thank කරන්න පුළුවන්. ඔයාලට කියන්න පුළුවන් Thank you for helping out. Thank you for helping out. So guys, that's it for today's lesson. I think මේ sentences ගොඩාක් helpful වෙයි. ඔයාට daily conversation එකක් stranger කෙනෙක් එක්ක ඉදිරියට කරගෙන යද්දී. I think මේ lesson එක ගොඩාක් important. ඔයා beginner කෙනෙක් නම් තවත් English ඉගෙන ගන්න ආස කෙනෙක් ඉන්නවා නම් කවුරු හරි ආසාවෙන් ඉන්නවා නම් English මුලින් ඉඳන් ඉගෙන ගන්න. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක යාළුවා අතර share කරන්න. සහ මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් helpful වෙනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාට හිතනවා නම් ඔයාගේ English මාත් එක්ක improve කරගන්න පුළුවන් වෙයි කියලා channel එකත් subscribe කරලා තියාගන්න. So guys, see you soon in my next videos. Bye. Lots of love for you.